Hai bang, සුබ දවසක්. ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ජේසන් ජයවර්ධන YouTube channel එකට. ඉතින් අද මේ එපිසෝඩ් එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද YouTube වීඩියෝ එකක් download කරගන්නේ කියලා. ඉතින් මේක free download කරගන්න පුළුවන් MP3 MP4 format වලට download කරගන්න පුළුවන්. ඉතින් free අපි බලමු කොහොමද download කරගන්නේ කියලා. යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින් කෙනෙක් තමයි channel එක subscribe කරන්න නැති කෙනෙක් නම් දැන්ම subscribe බලන්න ප්‍රයත්න බලලා subscribe button එක දෙනවා click කරලා ඊට like එක දාන්න. ඉතින් ඉස්සෙල්ලාම ඔයාලට කරන්න තියෙන්නේ වගේ web browser එකක් open කරගන්න. ඉතින් මම මෙතනදී use කරන්නේ Google Chrome කියන web browser එක. මෙතන web browser එක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ YouTube වීඩියෝ එක තමයි අපි දැන් MP4 එහෙම නැත්නම් MP3 කරන්නේ. ඉතින් ඔයාලට ඊට පස්සේ YouTube එකට ගිහිල්ලා අවශ්‍ය වීඩියෝ එකක් තෝරගන්න ඕනේ. ඉතින් මෙතන ඕන වීඩියෝ එකක් කමන්නේ YouTube එකේ. ඉතින් මම දැන් ඔයාලට පාඩ පුළුවන් මෙන්න මෙතන උඩින් බලන්න URL එක. ඉතින් මේ URL එක උඩ ක්ලික් කරලා Ctrl C ඔබලා copy කරන්න පුළුවන් URL එක. ඉතින් ඒ විදිහට copy කරාට පස්සේ ඔයාලට URL එක copy වෙනවා. ෆෝන් එකෙන් නම් මේ දේ සිද්ධ කරන්න ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ share කියලා බටන් එකක් තියෙනවා ෆෝන් එකේ. ඒක ක්ලික් කරලා copy link කියලා එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. එතකොට link එක copy වෙනවා. හරි දැන් මම මේ විදිහට මේ වීඩියෝ එක URL එක copy කරගත්තා. ඊට පස්සේ මම යනවා අලුත් tab එකක් open කරගන්න. අලුත් tab එකක් open කරගෙන මම yt1s.com කියලා search කරනවා. yt1s.com කියලා search කරාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. description එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒක ගන්න. ඉතින් yt1s.com කියන website එකේ තමයි අපි දැන් YouTube videos download කරන්නේ. මෙතන පළවෙනිටම උඩින් බලාගෙන හම්න yt1s.com කියලා. සම මෙතන කොට අවශ්‍ය language එක select කරගන්න පුළුවන්. දැන් මෙතන බලන්න හම්බෙනවා research කරන language එක Indonesian, Hindi ඕන එකක් ඔයාලට දාගන්න පුළුවන් language එක. හරි ඉතින් මම English දාගෙන මට තේරෙන එක. ඊට පස්සේ මම මෙතන YouTube download එක කියන තැන මෙතන බලාගෙන හම්බෙනවා copy or paste YouTube link කියලා. ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාගේ copy කරගත්ත link එක මෙතනට paste කරගන්න Ctrl V use කරලා. ඊට පස්සේ convert කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ මේක තමයි මේ වීඩියෝ එක. ඉතින් මෙතන ගොඩක් ads එනවා. ඉතින් ඊට පස්සේ මෙතන MP4 වීඩියෝ කියලා තියෙනවා. MP4 වීඩියෝ කියලා ඒක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට අවශ්‍ය format එක මෙතන MP4 තියෙනවා. 3GB සහ MP3 කියලා තියෙනවා. ඉතින් මෙතන MP4 වලත් qualities ගොඩක් තියෙනවා. 144p 240p 360p 480p 720p 1080p වගේ qualities ගොඩක් තියෙනවා. ඔයාලට අවශ්‍ය quality එකක් select කරගන්න. select කරලා download කරගන්න පුළුවන්. ඉතින් download කරද්දි get link කියන එක click කරන්න. get link කියන එක click කරාට පස්සේ මේ විදිහට convert in please wait කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ download කියන එක click කරන්න. ඊට පස්සේ මේක තවත් page එකට redirect වෙනවා. ඒක ad page එක. ඒ page එකට redirect කරාට පස්සේ මේ page එක close කරගන්න. close කරලා බලාගෙන මේක මේ විදිහට download වෙනවා. හරිද දැන් ඔයගොල්ලෝ දකින්නද කොහොමද අපි දැන් YouTube වීඩියෝ එක download කරගන්නේ කියලා ඔයාගේ laptop එකටම computer එකටම phone එකටම. ඉතින් මේ වීඩියෝ එකට මොකද ඔයා හිතන්නේ අනිවාර්යෙන් පළක් comment section එකේ add කරන්න. video like එකක් දාන්න channel එක subscribe කරන්න. bell notification icon එක click කරන්න. like එකක් දාන්න comment එකක් උත් add කරන්න. වෙන වීඩියෝ එකක හම්බ වෙමු.